කැම්පස්. හීන කොච්චර බරද කියලා මටත් තේරුනේ කැම්පස් ගියාම. කොහෙන් ආවත් මුන් අපේ මුන් කියන ගැම්මෙන් වලියටද රැළියටද එකට බැස්ස කාලයක් ඒක. හැබැයි මොන වැඩේ කළත් කුප්පියෙන් ඇකඩමි ගොඩ දාපු කාලයක්. ඇත්තටම මේක විඳින්නම ඕන ජීවිතයක්. දන්නවනේ කැම්පස් එකේදී ගෙන කොක්ක මටත් හම්බුණා. නැහැ මං හොයාගත්තා. කතාවක් තියෙන්නේ මටම මවපු කෙනා කියලා. ඔව් ඇත්ත. එයාව නම් මවලා තිබ්බේ මටම තමයි. ආදරය කියන්නේ මොකක්ද කියලා ඇත්තටම පෙන්නුවේ එයා. නොගැලපුණු තැන් හරි ලස්සනට ගලපන්න එයා දැනන් හිටියා. හැබැයි දවසක් ආවා ඈතින් පායපු තරුවක් අපේ කතාවට වින කරපු. ඇත්තටම තරුවකට පුළුවන්ද එහෙම කරන්න? තරුවට වරදින්න බැරිද? නෑ. ඒක නෙමෙයි හේතුව. හැමෝම අපිට වඩා තරුව විශ්වාස කරපු එක. මේ පායන්න කලින්ම තරුවකින් අලු කළ මගේ කතාව.